සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. මේ මගේ පළමු spoken පාඩම. ඒ වගේම ඉදිරියේදී English grammar ගැනත් ඔබට ඉගැන්වීමට බලාපොරොත්තු වෙනවා. අද මම පළමුවෙන්ම කෙටි පාඩමක් තුලින් තමයි ඔබට spoken English කියා දෙන්නේ. I am going to teach you how to use spoken pattern. ඉංග්‍රීසි භාෂාව කතා කිරීමේදී එදිනදා අපි යහළුවන් සමග කතා කරන විට බොහෝසෙන් ප්‍රයෝජනවත් වන pattern එකක් තමයි මම අද ඔයාලට ගෙනාවේ. අපි බලමු අද තියෙන පළමුවෙනිම pattern එක මොකක්ද කියලා. සාමාන්‍යයෙන් අපි එදිනදා ජීවිතයේදී කතා බහ කරන දෙයක් තමයි පුළුවන් තරම් ඉක්මනට කියන කාරණාව. පුළුවන් තරම් ඉක්මනට යම්කිසි ක්‍රියාවක් සිද්ධ කරන්න කියලා අපේ සෑම අවස්ථාවන් තුලදීම මේ කියන වාක්‍ය කතා බහ කරනවා. අපි බලමු පුළුවන් තරම් ඉක්මනට කියන වාක්‍ය ඉංග්‍රීසි භාෂාව තුලින් එහෙම නැත්නම් spoken තුලින් කොහොමද කතා බහ කරන්නේ කියලා. as soon as possible පුළුවන් තරම් ඉක්මනට. as soon as possible පුළුවන් තරම් ඉක්මනට. අපි උදාහරණ කිහිපයක් සාකච්ඡා කරලා බලමු. පුළුවන් තරම් ඉක්මනට මෙහෙ එන්න. as soon as possible come here. දෙවන උදාහරණය පුළුවන් තරම් ඉක්මනට ගෙදර යන්න. as soon as possible go home. as soon as possible go home. පුළුවන් තරම් ඉක්මනට කන්න. as soon as possible eat. අපිට මේ විදිහට නොඑක් ආකාරයේ වාක්‍ය රටා මේ පැටර්න් එක තුලින් පාවිච්චි කරන්න පුළුවන්. පුළුවන් තරම් ඉක්මනට ඔබ කාර්යාලයට යන්න. පුළුවන් තරම් ඉක්මනට ඔබ ගෙදර එන්න. පුළුවන් තරම් ඉක්මනට ඔබ ඉස්කෝලේ යන්න. මෙවැනි ආකාරයේ බොහෝ වාක්‍ය රටා ඔබට මේ ස්පෝකන් රටාව තුලින් භාවිතා කරන්න පුළුවන්. අපි තව එකක් බලමු. why on it. why on it කියන්නේ මොන එහෙකටද? අපි කතා බහ කරන අවස්ථාවන් තුලදී කතා කරන දෙයක් තමයි මොන හේකටද ඔයා මට කතා කරේ. මෙන්න මේ මොන හේකටද කියන කාරණාව සම්බන්ධ කරගෙන අපිට English pattern එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ තමයි why on it. අපි උදාහරණ බලමු. මොන හේකටද ඔයා මට call කරේ? Why on it did you call me? Why on it did you call me? මොන හේකටද ඔයා එහෙ ගියේ? Why on it did you go there? Why on it did you go there? මොන හේකටද ඔයා ඇයට බැන්නේ? Why on it did you blame him? Why on it did you blame him? මොන හේකටද ඔයා කඩේ ගියේ? Why on it did you go shop? Why on it did you go shop? මේ ආකාරයට බොහෝ වාක්‍ය රටා බොහෝ ප්‍රමාණයක් අපිට මේවා පාවිච්චි කරලා එදිනදා ජීවිතයේදී කතා බහ කරගන්න පුළුවන්. හොඳයි. ඔබ මේ වාක්‍ය රටා හොඳින් ප්‍රැක්ටිස් කරොත් තමයි ඔබට ඉංග්‍රීසි කතා කිරීමට තිබෙනා වූ හැකියාව එහෙමත් නැත්නම් ඉංග්‍රීසි කතා කිරීමට තියෙන බය නැති වෙන්නේ. ඒක නිසාවෙන් අපි තවත් වීඩියෝ එකකින් හමු වනතුරු මේ ස්පෝකන් පැටර්න් හොඳින් ප්‍රැක්ටිස් කරන මෙන් ඉල්ලා සිටිනවා.